some tips for preparation. Right? Meva mang godakkewa mama issella kiyo mang aay parak improvise karanna. Listening. Fadil, can you see my cursor? Yes, Maya. Okay, good. Filling the blanks. So read the word limit carefully. Mang ek issella kiyo one word and or a number, no more than two words. Hema word limit ekak eya deela thiyena. And එතකොට ඒ word limit එකට බොහොම careful අවධානයක් දෙන්න. එයාලා no more than two words කියද්දි ඔයා වචන තුනක් ලිව්වොත් ඔයාගේ answer එක වැරදි විදියට තමයි consider වෙන්නේ. Fill in the blanks. All words must be exactly the same as heard on the recordings. අය මම ඒකටත් example එකක් දුන්නා. Safe කියන වචනයක් වලට ඇහුනේ ඔයා ලියන්න ඕන safe කියන එක. Secure with no danger ඒ වගේ ඒවා ලියලා හරියන්නේ නැහැ. Safe කියන වචනේම තමයි ලියන්නේ. ඊළඟට මෙන්න මේක ටිකක් වැදගත් පොයින්ට් එකක් train the ear eyes and mind to work synchronously. ඒ කියන්නේ එක ප්‍රැක්ටිස් වලින් හරියනවා මේක මේ මහා සයන්ස් එකක් නෙමෙයි ප්‍රැක්ටිස් කරලා වට එක ගොඩ දාන්න පුළුවන්. මොකද MCQ මෙහෙමයි. දැන් MCQ එකේ ප්‍රශ්නේ අහලා සමහර answers තියෙනවා ටිකක් දිගයි. answers තුනම ටිකක් දිගයි. එතකොට ඔයාලට ඇහෙන් අරක කියවන්නත් වෙනවා කණෙන් එහා කියන එක අහගෙන ඉන්නත් වෙනවා මයින්ඩ් එකෙන් ඔය දෙකම පැරලලි ප්‍රොසෙස් කරන්නත් වෙනවා ඒක හින්දා ඒකට ප්‍රැක්ටිස් එක කියන එකෙන් ගොඩ ගන්න පුළුවන් ඒ හින්දා අර දිග උත්තර ටට්ටක් ගාලා කියවන්න පොඩ්ඩක් ට්‍රේන් කරන්න මොකද මේ ලිස්නින් පාර්ට් එකේ මිස් වුණොත් මිස් වුණාම තමයි අයි මම කිව්වේ you will hear the records only once කියලා ඊට පස්සේ no option මේ කණා ෂොට් එකක් ගන්න එක හරින්න වෙන ඔප්ෂන් එකක් නැහැ අපිට ඒක හින්දා මේ ඒක බොහොම වැදගත් ප්‍රැක්ටිස් එක. මම try කරන්නම් එහෙම answer එකක් පෙන්නන්න question එකක්. Right. Here you have. Maybe. මේකේ ඔයගොල්ලන්ට පේනවා presentation about refrigeration. මේ අන්තිම ප්‍රශ්නේ බලන්න මේ answer එක එහෙම ටිකක් දිගයි. හැබැයි ඔයාලට question එක දැන් අර දෙන් මේ දෙන්නගේ මේ passage එකේ ඇහි මේ dialogue එකේ ඇහෙන්නේ මේ දෙන්නෙක් නේ ඉන්නේ ජැක් ඇන් ඇනී කියලා. ඒ දෙන්න කියන්නේ මේ exact words වලිනුත් නෙමෙයි. ඒ කියන්නේ they might say if the answer is say they කවුරු හරි කියයි they are cheap කියලා. They are cheap කියන එක මෙතන නැහැනේ. But the answer which matches is good value for money. The one which goes most close to. There are plenty of useful variations kavama daakwat me exact words tika answer eke wada ahenne etagoda wata ena me kanin eka ahanna ehen meka kiyawanna meka kiyawala literally translate karanna arakata wediyenma match wenne mokadda kiyala balala hari answer eka thora that can be a bit tricky but with practice eka goda danna puluwan it's not rocket science මේ එක ගොඩ ගන්න පුළුවන් මේ ඒ හින්දා පොඩ්ඩක් එකට ප්‍රැක්ටිස් කියන එක තමයි බොහොම වැදගත්. ඊළඟ වැදගත් මේක ફોකස් කියන එක හරිම වටිනවා. You will not hear the recordings a second time. ඒ කියන්නේ ඔයා මේ මොකද්ද වෙන වෙන දේවල් ફોකස් කරන්න යන්න එපා. අයියරය බලපු ෆුට්බෝල් මැච් එක හෙට රිලීස් වෙන මූවී එක ඒව මතක් වුණොත් ඉවරම තමයි. වඩුම තමයි. ඒ කියන්නේ ගියොත් ගියාම තමයි. මම ඉස්සෙල්ලත් කිව්වා. ගියොත් ගියාම තමයි. ඒ හින්දා ફોකස් කියන එක මේක නිකන් අර sort of meditation එකක් වගේ. ඒ පැය භාගයයි මේක දිනේ. ඒ පැය භාගේ වෙන කිසිම දෙයකට ફોකස් කරන්න එපා. ද රීඩින් නම් කමක් නැහැ. රීඩින් නම් it's always there you can read the paragraph once again. But මේකේ ફોකස් එක ගියොත් ගියාම තමයි. දැන් මට ඔය ප්‍රශ්නේ සෑහෙන තිබ්බා. ඒ කියන්නේ ප්‍රැක්ටිස් කරද්දි දැන් හිතන්න යුනිවර්ස් දැන් sort of energy application එකක් ගැන ඒ conversation එකක් මට ඇහෙනවා. මට ඉදින් මතක් වෙනවා මම කැම්පස් එකේ එනර්ජි වලට ඉගෙන ගත්තේ. ඔව්. එතකොට සමහර වෙලාවට මේ ක්වෙස්චන් එක මිස් වෙලා මට. ඒක මුල කාලේ සෑහෙන අමාරුයි බට් ට්‍රේන් කරගන්න මෙඩිටේෂන් එකක් වගේ මේ වෙන දේවල් වලට ફોකස් කරන්න එපා. ඒ කියන්නේ ඒලා මම කිව්ව දැන් යුනිවර්සිටි ලෙක්චර් එකක් මතක් වුණා වෙනවා කියලා ඔකහන්නේ. ඒක අර සෑහෙන ළඟින් යන දෙයක් නේ. ඒ ළඟින් යන දෙයටවත් ફોකස් කරන්න එපා. මේකට විතරක්ම ફોකස් කරන්න. නෑ මචං චාටර් සීන් එක කියන්නේ මේ ඇත්තට ලෙක්චර් එකේ ඉන්න වෙලාවේ වෙන සීන් එකක් මතක් වෙනවා. ඒක ඔව් ඒක තමයි. ඒ වගේ ඒවා කරන්න එපා. මේ පැය භාගයයි මේක තියෙන්නේ. මිස් වුණොත් මිස් වුණාම තමයි. ඒ හින්දා ફોකස් කරගෙන මේ ඒ ටාස්ක් එක කරන්න.
ඊට පස්සේ මේ මේ රෙකෝඩින්ග්ස් වල හැම එකේම ඔයාට පොඩි වෙලාවක් දෙනවා. ඒ කියන්නේ අපි ආයේ මේකට ගියොත් දැන් මේක මෙහෙම බලන්න. මේ ක්වෙස්චන් එකේ ක්වෙස්චන්ස් 21 to 30 තියෙනවා. ඔයාට පේනවා ඇති ක්වෙස්චන්ස් 21 to 24 ටික MCQ එක. ඊට පස්සේ 25 to 30 ටික වෙන ටයිප් එක. හරිද? ඔයාලට අනිවාර්යෙන් දෙනවා First, you will have some time to look at questions 21 to 24. Hey, questions types දෙකක් නේ. ඔය 10ම එකපාර කරන්න focus කරන්න අමාරුයි. First, you will have some time to focus on questions 21 to 24 කියලා වෙලාවක් දෙනවා. එතන ඔයාලට දෙන්නේ I guess 30 seconds වගේ. 30 seconds වගේ වෙලාවක් දෙනවා. ඒ 30 seconds maximum use එක ගන්න. يعني ඒ තප්පර 30ම මේ ප්‍රශ්න හතර කියවා. කියවලා ඒ කියන්නේ කටපාඩම් කරන්න යන්න එපා නිකන් කියවන්න. එතකොට ආයෙ පාරක් කරකහද්දි මතක් වෙනවා. ඒ ටයිම් එක උපරිම වෙලාව ගන්න. ඒ කියන්නේ sort of ප්‍රශ්න ඒ කියන්නේ තප්පර 20ක් විතර මේ ටික කියවලා වෙන දෙයක් ફોકસ කරන්න එපා. ආයෙ ට්‍රැක් එකට වැටෙන්න අමාරුයි. එහෙනම් ඒ තප්පර 30ම මේ ආන්සර්ස් හතර බලන්න. ඊට පස්සේ මේකටත් එහෙමයි. ඒ හතර ඉවර වෙලා ඊට පස්සේ මෙන්න මේ ටික කියනවා. ඊට පස්සේ කියනවා you will have some time to look at questions 25 to 30 කියලා. ඒ තප්පර ගානෙත් ඒ ෆුල් යූස් එක ගන්න. ෆුල් යූස් එක අරන් මේ ටික හොඳට කියවන්න. Right, that's about the listening part. Now reading. I'll tell you about the reading one. මම ඉස්සෙල්ලත් කිව්වා true false not given questions වල false එකේ not given එකේ answer එක carefully identify කරන්න. අපිට දැන් මේ ඉස්කෝලේ කාලේ එහෙමනම් මට ওই ප්‍රශ්න තිබුණා ඉස්කෝලේ පුරුද්දට MCQ කරන්න ගිහිල්ලා ආන්සර් එක ගැන මොකක්වත් කියන්නේ නැත්තම් මං ගහනවා ෆෝල්ස් කියලා. ඒක වැරදි ආන්සර් ගැන කෙමිස්ට්‍රි අන්න හරි ඒ වගේ තමයි. ඒ වගේ නම් මොකුත් කියලා නැත්තම් ගහන්න ඕන not given එක මිසක් ෆෝල්ස් එක නෙමෙයි. ඒකත් ප්‍රැක්ටිස් වලින් ගොඩ දාන්න පුළුවන්. මේ ලොකුවට බය වෙන්න දෙයක් නැහැ. The most important thing is practice. මේකෙත් අර listening වලට කිව්වේ මම all words must be exactly the same as what you hear on the recordings. ඒ point එක මේකටත් ඒ විදිහටම valid. ඒ කියන්නේ paragraph එකේ තියෙන වචනෙම තමයි අතෙන්ට එන්න ඕන. synonyms use කරන්න එපා මෙතනදී. paragraph එකේ තියෙන වචනෙම ඕ එතන තියෙන වචන දෙකම මෙතෙන්ට දාන්න. ඒ දෙක තමයි reading වලට tips කියලා මට දෙන්න දෙන්නේ. ඊළඟට රයිටින් වල සයන්ටිෆික් ලැන්ග්වේජ් එක කැෂුවල් ලැන්ග්වේජ් පාවිච්චි කරන්න එපා. කැෂුවල් ලැන්ග්වේජ් පාවිච්චි කරන්න එපා. සයන්ටිෆික් හෝ සෙමි ෆෝමල් ලැන්ග්වේජ් යූස් කරන්න. ඔය රිසර්ච් ආටිකල්ස් ඔගොල්ලෝ දැන් යුනිවර්සිටි වල ඉන්නනම් රිසර්ච් ජර්නල් ආටිකල්ස් වගේ ඒවා හම්බෙනවා. ඒවා කියවලා පොඩ්ඩක් ඒ ලැන්ග්වේජ් එක ෆැමිලියරයිස් වෙන්න. ඒ කියන්නේ මේ නිකන් අර සරලම වචන භාවිත කරන්නත් එපා. ගොඩාක් බර වචන භාවිත කරනවා. ඒ දෙකේ mix එකක් විදියට තියාගන්න. ඒක තමයි semi formal කියන්නේ. research papers ටිකක් කියවුවනම් ඒ language එකේ මේ writing style එක ඔයගොල්ලන්ට familiar වෙනවා. ඒ හින්දා research papers ටිකක් කියවලා බලන්න. ඊළඟ තව වැදගත්ම දෙයක් තමයි මම ඔයාලට ඉස්සෙල්ලත් කිව්වනේ vocabulary එක variety එකක් තියෙන එක ගොඩක් හොඳයි කියලා. ඒකම තමයි දැන් question එකේ දීලා තියෙන වචන set එකම use කරන්න එපා. For an example, I'd say charts below shows what anthropology graduates from one university did after finishing their undergraduate degree course. ඔය වචන set එකම use කරන්න එපා. ආයක ඔයාලට කියන synonyms use කරන්න මේ task එකේ. ඒ කියන්නේ after finishing their undergraduate ඩිග්‍රී කෝස් කියන එක වෙනුවට ඔයාලට ලියන්න පුළුවන් after passing out from the bachelor's degree. ඔකේ. ඒ වගේ synonyms ටිකක් use කරන්න. මේ වචන ටිකම use කරන්න එපා. synonyms වලින් පේනවා ඔයාලට මේ මොනවාද ඔයාලට මේ wide vocal variety එකක් තියෙනවා කියලා. මේක තියෙනවා from one university කියලා. ඔයාලට use කරන්න පුළුවන් from a particular university කියලා. එහෙම නැත්නම් from an unnamed university. unnamed කියන්නේ නමක් දීලා නැති university. from one university කියන එකම මේ එතන ලියන්නත් එපා. මේ තියෙන task 2 එක. ඒ මේක කියනවා children are often told that they can achieve anything if they try hard enough.
if they try hard enough කියන එක very easily synonym කරත හැකි persistence කියන persistence never giving up ඒ වගේ දේවල් කියලා මේ මේක මේක අර synonymously වෙන වචන වලින් ලියන්න පුළුවන් එහෙම ලියන්න try කරන්න මේ වචනම exactly use කරන්න එපා what are the advantages and disadvantages කියලා නෝ you can easily write pros and cons එහෙම නැත්නම් upsides and downsides ඒ වගේ ලියන්න පුළුවන් ඒ හින්දා මේවත් yeah මේ වගේ ඒක හොඳයි ඔය කියපු එක ඔව් මේ වගේ මේ වචනම use කරන්න එපා වෙන try කරන්න meet different word set එකක් use කරන්න the next one is wide variety of vocabulary මම examples මැදදී කිව්වා ඒ කියන්නේ මම ආයේ එක example එකක් දුන්නොත් job කියන එකට වෙනුවට occupation profession මේ වගේ වචනත් use කරන්න පුළුවන් residents කියන එකට inhabitants natives locals ඒ වගේ වචන use කරන්න පුළුවන් right ඊළඟට focus more on task 2 like I already said මම කිව්වා task 1 එකට recommended 20 minutes task 2 එකට recommended 40 minutes total writing tasks going 2/3 දෙන්නේ task 2 එකට ඒකනේ දැන් word limit එකත් වැඩි task 2 එකේනේ task 1 එකේ word limit එක at least 150 task 2 එකේ word limit එක at least 250 so you have to, you should more focus more on task 2 that's it ඊළඟට task 1 එකට විශේෂයෙන් මට tip එකක් දෙන්න තියෙනවා tips keep එකක් දෙන්න තියෙනවා let's go for a task 1 question such as this one මේකේ තිය ඔයගොල්ලන්ට පේනවා numerical values මේ ගොඩාක් තියෙනවා 8% 12% 52% 5% 40% ඒවා ඒ numerical values use කරන එක පුළුවන් තරම් අඩු කරන්න ඒ කියන්නේ ඔයාලට කියන්න පුළුවන් such as දැන් මේ portion එක මොකද්ද full time work 52% ඔයාලට කියන්න පුළුවන් එක විදිහක් තමයි මෙහෙම the maximum part is full time working students which is 52% තව ඊට වඩා හොඳ විදිහක් තියෙනවා කියන්න the maximum part is full time work student just over a half of all the students මං කියන්නේ අර just over a half කියලා ලියන එක ඒක ගොඩක්ම හොඳයි 52% කියලා මේකේ තියෙන value එක ලියනවට වඩා ඒකෙන් පේනවා ඔයා එතන ට්‍රෙන්ඩ් එකක් ඩෙන්ටිෆයි කරගත්තා කියලා නියුමරිකල් වැලියුස් වලට ගොඩක් ફોકસ කරන්න යන්න එපා. ෆෝර් අනදර් එක්සැම්පල් එකක් දුන්නොත් මේ ටාස්ක් එකෙන් මෙතන දැන් මිනිමම් පෝෂන් එක තියෙනවානේ මේ part time work plus post grad study මිනිමම් පෝෂන් එක 5% ඒක 5% කියලා ලියන්න එපා. ඒක just එතන මිනිමම් පෝෂන් එක මේක කියලා ලිව්වත් ඇති. එහෙම නැත්නම් ලියන්න 120th කියලා. 120 and should be equal to 5% no e wage eliyanna try karanna ehema naththam dan metana me deka peenoda 8% dekama equal 8% ekak thiyena ne ow etakota liyanna 8% kena value ekak nathuwa me full time post grad study kiyana ekai not own kiyana ekai dekama equal amounts walin thiyena kiyala liyanna niyama e numerical values adu karanna puluwan kara ya eka sira me mokada ma hitanne ara den සාමාන්‍ය ලැන්ග්වේජ් එකේ වුණත් අපි ප්‍රිසයිස් වැලියුස් දෙනවට වඩා අපි කියන්නේ තින් ටිකක් වැඩි පොඩ්ඩක් අඩුයි ඒ වගේ හරි අන්න හරි ට්‍රෙන්ඩ්ස් ඩිෆයින්ටිෆයි කරන්න නියුමරිකල් වැලියුස් ඩිෆයින්ටිෆයි කරන්න එපා ඊළඟ එක තමයි නැගේ කියනවා අවොයිඩ් නියුමරිකල් වැලියුස් as much as possible describe trends exceptions and patterns ඒක කිව්වොත් කොහොමද කියන්නේ මම මේක බලන්න ෆ්‍රීලාන්ස් කන්සල්ටන්ට්ස් ඒකේ තියනවා මෙන්න මේ ට්‍රෙන්ඩ් එකක් පේනවාද 5% 15% and 40% ඒ වැඩි වෙන ට්‍රෙන්ඩ් එකක් තියෙනවනේ අන්න ඒ ට්‍රෙන්ඩ් එක ඩිස්ක්‍රයිබ් කරන්න ඕ හරි එතකොට කියද හැක් එතකොට මේ ඉන්කම් පර්සන්ටේජ් එක මේ ටික ටික වැඩි වෙනවා කියන එක ඔයාලට ලියන්න ආ මෙන්න ඊට වඩා යට එක හොඳයි the government sector 5% 15% 30% 50% it's a clear increase trend ඒක ලියන්න very good point එකක් ඒකත් ලියන්න numerical values නැතුව the government sector the salary percentages are increasing gradually for all throughout the graph වගේ එකක් ලියන්න මේ යට එකේ මෙතන පේනානේ ටිකක් එතන නිසි මෙතන හරි pattern එකක් නැහැ you can write the private companies salaries follow a more fluctuating pattern no need to mention any numerical values you can write it follows a more fluctuation pattern ඒ වගේ the next one is use comparisons between data
use comparisons between data, pay attention to units. That means pay attention to the dollar mark here. Pay attention. Sometimes you get other units as well, such as megajoules, kilojoules, megawatts, some kilograms, tons of metric tons imported, such as you get all kinds of units. Pay attention to those units. Here in this pie chart, you don't have any units, and you only have percentages. So you pay attention to that as well. You have to write 52%, that sort of thing. The next tip is one I mentioned earlier. Focus only on the given data. Avoid predicting trends, so using personal knowledge and opinions. අර ඔයාලට මතකයි මං අර noodles process එකේදී කිව්වා ඔයාලගේ knowledge එක use කරන්න එපා. ඒ වගේ තමයි මෙතනදී මෙන්න මේ වගේ එකක් බලන්න මේ freelance consultants වගේ එකකදී how to say it. දැන් ඔයාලට හිතෙනවා නම් මෙන්න මේ වැඩි වැඩි වෙන trend එක තවත් වැඩි වෙයි continue වෙයි කියලා ඒක ලියන්න එපා. ඒක ඔයාලට හිතෙන දෙයක් නේ. ඔයාලගේ personal opinion එක එතන ලියන්න යන්න එපා. ඔයාලට පේනවා නම් මේ ට්‍රෙන්ඩ් එක මෙහෙම ට්‍රෙන්ඩ් එකක් පේනවා that's excellent but ඔයාලට හිතෙනවා නම් මේ ට්‍රෙන්ඩ් එක තවත් වැඩි වෙයි කියලා මේක දීලා නැත්නම් ඒක ලියන්න එපා they don't require you to make predictions they require only to focus on the given data and give your analysis on the given data not on any future trends you might notice that's very important That's now the speaking part is I already said do not provide short answers keep on speaking my task 2 වල the especially mention කරා ඒක හැම තැනටම අදාළයි like this for an example they might ask you do you prefer living in a very big house or a small apartment if you say yes I prefer to live in a big house that's not very attractive right you must elaborate you can say why yes I prefer to live in a big house because you have more space to do anything you want you might even have a small garden you might have butterflies birds etc wildlife and you can raise a pet easily also in a big house you have to elaborate on your answers for a bit you කියන්නේ යාලා ඔප්ෂන්ස් දෙකක් දීලා හෙවත් ඒ කියන්නේ දැන් ඒ මම කියපු එක්සැම්පල් එක හොඳයි ඒ එක්සැම්පල් එකේ තියෙන්නේ either big house or a small apartment yes no question එකකට උත්තර දෙනවා වගේ දීලා නවත්තන්න ඒවා ඒ ඇයි කියලා පොඩ්ඩක් කෙටියෙන් කියන්න මම දැන් එක්සැම්පල් එකක් කියවනවා ඊළඟට අර ඔයාලා meaningful pauses use කරන්න ඒ කියන්නේ නිකන් speaking කියන්නේ එක දිගටම කතා කරගෙන යන්නත් එපා pauses තැන් වල use කරන්න ඒ pauses use කරන එකේ වැදගත්කම තමයි දැන් මේක impromptu කරන කතාවක් නේ එතකොට මේ ඔයාලට sort of තප්පරයක් දෙකක් ලැබෙනවා to figure out what are you going to say next අන්න ඒක meaningful විදියට ඒ process use කරන්න. ගැවල් එකට යන්නේකේ වටිනාකම මතක්. වටිනාකම ඔව්. Exactly. ඒකේ වටිනාකම උතන තමයි ගැවල් Toastmasters වගේ එකක් කරන එකේ වටිනාකම උතන තමයි තියෙන්නේ. Meaningful process use කරන එක ගැන අපිට I think full experience එකක් ලැබෙනවා impromptu speaking ගැනත් ලැබෙනවා pauses ගැන vocal variations ඔක්කොම හැදෙනවා ඒක තමයි ඒක හින්දා මේ ඒක ගොඩක් වැදගත් එක දිගටම කතා කරගෙන යන්නත් එපා පොඩි පොඩි pauses use කරා මම මේ යට point එකත් එහෙමයි speak in a medium pace neither too slow use කරොත් එයාලට හිතෙන්න පුළුවන් ඔයා fluent නැහැ කියලා they might see it as you are struggling with the language too fast කතා කරත් ඒගොල්ලන්ට time එකක් ලැබෙන එකක් නැහැ ඔයා කියන එක grasp කරගන්න එතකොටත් මේ ඔයාලගේ marks අඩු වෙන්න පුළුවන් ඒ හින්දා speak at a leisurely normal pace ඊළඟ එක වැදගත්ම දේ තමයි practice is key unprepared යන්න එපා මම ගොඩක් තැන්වල මේක කිව්වා ගොඩක් තැන්වල එක එක දේවල් වලට කිව්වා ප්‍රැක්ටිස් එකෙන් හදා ගන්න පුළුවන් මේක රොකට් සයන්ස් නෙමෙයි කියලා ප්‍රැක්ටිස් එකෙන් හදා ගන්න පුළුවන් ඒ කියන්නේ අර මම කිව්වු එක්සැම්පල්ස් මතක් කරගන්න අර MCQ වල අර ආන්සර්ස් ගොඩක් එකපාර කියවන එක අර yes no questions ටික writing speaking fluently කරන එක ඒ හැම එකම ප්‍රැක්ටිස් වලින් හදා ගන්න පුළුවන් IELTS කියන්නේ බොහොම ලේසි එක්සැමිනේෂන් එකක් එතකොට ඒ හින්දා ප්‍රැක්ටිස් කරලා මේක බොහොම ලේසියෙන් ගොඩ දා ගන්න පුළුවන්
මම බිලීව් කරනවා නිකන් අර සාමාන්‍යයෙන් මොඩරේට් මොඩරේට් ඉංග්‍රීසි ලෙවල් එකක් තියෙන කෙනෙක්ට 2 to 3 weeks හරියට ප්‍රිපෙයා වුණා නම් හොඳටම පුළුවන් කියලා රීසනබල් ස්කෝර් එකක් ගන්න. නිකන් කියන්නේ ඊටත් වඩා ස්පීකින් ඉංග්‍රීසි බෑක්ග්‍රවුන්ඩ් එක හොඳයි නම් ඊටත් අඩු කාලෙකින් කරන්න පුළුවන්. Gen as a general recommendation I'd give you a month. ඒ කියන්නේ සමහර විට ඔයගොල්ලෝ නිකන් ඔයගොල්ලෝ ස්ටඩි කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ජොබ් එකක් කරන ගමන් වෙන්න පුළුවන්. ඒ හින්දා I'd recommend for you to take a month. ඒ කියන්නේ exam එක මාසයක් තියලා book කරන්න. ඒ මාසේ හොඳට prepare වෙන්න. ඊට පස්සේ දැන් මට තේරෙන විදිහට listening and reading part දෙක නම් අපිට තනියම උනත් ගොඩ දා ගන්න පුළුවන්. It's always good to ask an expert for advice. But මට තේරෙන විදිහට මේ දෙක නම් අපිට මම නම් මේ දෙක තනියෙන්ම තමයි කරේ. ඒ කියන්නේ තනියම උනත් මේ දෙක ගොඩ දා ගන්න පුළුවන්. Writing වලට මුල ටිකේ ඔයගොල්ලෝ පොඩ්ඩක් වැඩේ අල්ලගන්නකම් මේ වැඩේ අල්ලගන්නකම් පොඩ්ඩක් expert කෙනෙක්ගෙන් අහුවනම් හොඳයි. ඒ කියන්නේ මන් ටාස්ක් මේ ටාස්ක් එක කරා මේක පොඩ්ඩක් බලලා දෙන්න කියලා කාට හරි කිව්වා නම් හොඳයි. At least you until you get the hang of it. මේ මම කරේ එහෙමයි. මුල ටික මම මේ මම අඳුරන කෙනෙක්ගෙන් මේ බලාගත්තා. ඊට පස්සේ මම තනියෙන් කරා. එතකොට මටම තේරෙනවා මම මේ සැටිස්ත නැද්ද. Speaking මේ expert කෙනෙක් එක්ක practice කරන එක always recommend. ඒ කියන්නේ ඒක නිකන් sort of more real life interview experience එකක් ඒ having someone in front of you and getting him to ask the questions from you and getting him to time your impromptu speech in part 2 ඒ වගේ ඒවා කරා නම් the experience will be more real life. Excuse me Samuel. Yeah. මට මේ TOEFL කරපු එක්කෙනෙක් දීපු suggestion එක තමයි දැන් මෙහෙම expert කෙනෙක් නැත්තම් at least phone එකේ තියෙනවනේ voice record එක වොයිස් රෙකෝඩ් එක දාලා ඒක ටයිම් කරන්නලු ඊට පස්සේ ඒක ආයේ ඔයාට ප්ලේ වෙන්න ඇහෙන්න තියන්න. එතකොට ඔයාට ඔයාගේම වොයිස් එකෙන් ඇහෙනකොට තේරෙනවා ඔයාගේ අඩුපාඩු මොකද්ද කියලා. අන්න ඒකත් හොඳයි ඉතින්. ඔව් it's always good to record yourself and listen and that use that feedback to prepare for the next practice exam. ඒක හොඳයි. ෆෝන් එකෙන් කන්නේ. එහෙම අර කවුරුව කාගෙන්වත් උදව් ගන්න අමාරුයි නම් මේ එහෙම හරි ප්‍රැක්ටිස් වෙන එක හොඳයි. Yes. හැබැයි ඔකී එක මේ සෑහෙන ඉම්පෝටන්ට් මේ එක්ස්පර්ට් කෙනෙක් ඉන්නවා නම් හොඳයි. ඔව් එක්ස්පර්ට් කෙනෙක් ඉන්නවා නම් හොඳයි මේක it could provide you with a more real life experience. Yeah and here is the final part. මම මෙතන පොඩ්ඩක් දාලා තියෙනවා useful links ටිකක් ඕගොල්ලන්ට. IELTS essentials කියන සයිට් එක තියෙනවා. ඒකේ මේ link එක මේ කොහොමරි follow කරන්න. ඒකෙත් පුළුවන් ඔයාලට computer delivered interface එකත් එක්ක familiar වෙන්න. හා මේ කියන්නේ ඒ site එකේ තියෙන ඒ practice exam practice questions දෙක තුනක් තියෙනවා. ගොඩක් නැහැ. ඒ දෙක තුනේ තියෙන interface එකම තමයි එන්නේ. එහෙනම් ඔයාලට exam මේ interface එක මොන වගේද කියලා බලා ගන්න නම් මේ first link එක follow කරන්න. ඊට පස්සේ මම අර ඔයාලට question types මොන වගේද ඒවා මේවා ගැන කිව්වා. ඒවා ගැන වැඩිදුර විස්තර ඕනනම් මේ IELTS.org about the test format කියන link එකේ full details තියෙනවා. ඒක refer කරන්න. ඊට පස්සේ මේ IELTS list කියන site එක ගොඩක් හොඳයි. ඒකේ tips තියෙනවා, model questions තියෙනවා, model answers තියෙනවා and videos. ඒ කියන්නේ ඒ list කියන්නේ නිකන් IELTS tutor කෙනෙක් වගේ. එයා කරපු එක එක videos තියෙනවා. ඒ videos බලලත් අපිට ඉගෙන ගන්න පුළුවන්. චමෝද? Yeah. මට කියන්න පුළුවන්ද දැන් එක්සෑම් එකකට රෙජිස්ටර් වෙන්න ඕන වෙබ්සයිට්ස් ටික? يعني ලංකාවේ ළමෙක් ඇප්ලයි කරනවා නම්. මෙහෙමයි. ෆස්ට් ඔයා ඩිසයිඩ් කරන්න ඕන දේ තමයි ඔයා එක්සෑම් එක කරන්නේ IDB ද බ්‍රිටිෂ් කවුන්සිල්ද කියලා. ඊට පස්සේ ඒක පොඩ්ඩක් Google search කරන IELTS registration British Council හරි IELTS registration IDP හරි ගැහුවම ඒකෙන් එනවා. එතනකට එන වෙබ්සයිට් එකේ IDP හරි බ්‍රිටිෂ් කවුන්සිල් හරි වෙබ්සයිට් එකට ගියාම ඔයාලට තියෙනවා register for a test කියලා. මම නම් බ්‍රිටිෂ් කවුන්සිල් නෙමෙයි කරේ මම ඇත්තටම IDP කරේ. එතකොට ඒකේ ඒ link එකේ තියෙනවා මේ එකේ තියෙනවා register for a test. ඊට ඒක click කරාම ඔයාලට එනවා account එකක් හදන්න ඕන කියලා. ඒ account එක හදන එක කියන්නේ ඒක ගොඩක් අමාරු task එකක් නෙමෙයි. මුලින් අරක decide කරලා මේ ඒක Google search කරන්න. ඊට පස්සේ ඔයාලට step by step අල්ලගෙන යන්න පුළුවන් කොහොමද මේක register වෙන්නේ. ඕකේ මචං. Payment එක cash out කරපෑකේ online උත් කරපෑ. Thanks මචං. Yeah.
I think that's pretty much everything I have to say, and all I have to say now is good luck in your exams, and yeah. And Fadil, if you have any questions, I'm happy to answer. I think Macha, we covered almost everything, and you did a fantastic job, Chamod. Thank you, thank you. එහෙනම් චමුද් තැන්ක් යූ මචං මේ ස්ලයිස් වලට මොකද ඔය සෑහෙන විදියට මේක රිසර්ච් කරලා ප්‍රෙසන්ට් කරලා තියෙනවා ඉතින් මම සෑහෙන දෙයක් ඉගෙන ගත්තා ඉතින් මම හිතන්නේ ඔඩියන්ස් මෙම්බර්ස් ඔඩියන්ස් මෙම්බර්ස් I hope they learn something ගන්න පුළුවන් සෑහෙන දෙයක් මචං ඕල් ද බෙස්ට් ෆෝ යෝ ෆියුචර් ප්ලෑන්ස් Thank you and same for you same to you Thank you so much මචං I will